අනේ සර් ප්‍රභා සංශ්ලේෂණයේ පාඩමේදී මට එන්න බැරි වුණා. අනේ මේක චුට්ටක් ඉක්මනින් කියලා දෙන්නකෝ. ක්ලාස් එකේදී ළමයි කියපු චිට් එකක් ප්‍රභා සංශ්ලේෂණය කියන එක එහෙම ඉක්මනින් කියලා දෙන්න බැරි නිසා මම මේ වීඩියෝ එක කරන්නේ. ඔයාලගේ ගෙදරත් පොඩි ළමයෙක් ඉන්නවා නම් ප්‍රභා සංශ්ලේෂණය විද්‍යාවේ 6 සිට 11 වසර දක්වා තියෙනවා. ඒ නිසා එයාටත් මේක වැදගත් වෙයි. මේක සේව් කරගෙන පෙන්නන්න. ප්‍රභා සංශ්ලේෂණය කිව්වම මතක් වෙන්නේ හරිත ශාක ආහාර නිපදවන විදිහනේ. එතකොට මේ හරිත ශාක ආහාර නිපදවන්න හේතුවක් තියෙනවා. ජීවීන්ට අවශ්‍ය වෙනවා ශක්තිය නිපදවන්න. ඒතකොට ශක්තිය නිපදවන්න ආහාර ඕනේ. ඒ වගේම ජීවයක් වර්ධනය වෙන්න අවශ්‍ය අමුද්‍රව්‍ය තියෙනවා. මේ අමුද්‍රව්‍යත් ලබා ගන්න ආහාර ඕනේ. එතකොට මේ ලෝකේ ඉන්න ජීවීන් ස්වයං පෝෂීන් සහ විෂම පෝෂීන් කියලා කාණ්ඩ දෙකකට වෙන් කරන්න පුළුවන්. ස්වයං පෝෂීන් කියලා කියන්නේ තමා විසින්ම ආහාර නිපදවා ගන්න ජීවීන්. ඊළඟට විෂම පෝෂීන් කියලා කියන්නේ වෙනත් ජීවියෙකු නිපදවන ආහාර පරිභෝජනය කරලා ජීවත් වෙන ජීවීන්. එතකොට හරිත ශාක කියලා කියන්නේ ස්වයං පෝෂී කාණ්ඩයට තමයි අයිති වෙන්නේ. හේතුව තමයි හරිත ශාක තමා විසින්ම ආහාර නිපදවා ගන්නවා. හරි. දැන් මේ ප්‍රභා සංශ්ලේෂණය කිව්වම මේක ඔයාලගේ පේපරේට අහන ප්‍රශ්නයක් විදිහට තියෙනවනේ. ඒතකොට ඒකට ලකුණක් ගන්නත් එපා. ඒතකොට මේක කටපාඩම් කරගන්නත් එපා. ඒ නිසා මම හරිම සරල ක්‍රමයක් කියලා දෙන්නම් මේක මතක තියාගන්න. ඉස්සෙල්ලා අපි දැනගන්න ඕනි ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය සාධක. එතකොට ප්‍රධාන සාධක හතරක් තියෙනවා. ජලය. ආය අවශ්‍ය වෙනවා වායුවක්. ඒ වායුව තමයි කාබන් ඩයොක්සයිඩ් වායුව. ඊළඟට තවත් අවශ්‍ය වෙන සාධක දෙකක් තියෙනවා. අනිත් සාධකය තමයි හරිතප්‍රද. ඒ වගේම තවත් අවශ්‍ය වෙනවා කාර්යයක්නේ මෙතන සිද්ධ වෙන්නේ. ඒතකොට කාර්යයක් සිද්ධ වෙන්න නම් අනිවාර්යයෙන්ම ශක්තියක් ඕනේ. ඒතකොට ශක්තිය කියලා කියන්නේ කාර්ය කිරීමට ඇති හැකියාව. එහෙනම් මෙතන ශක්තිය විදියට ලබා ගන්නේ සූර්යාගේ තියෙන ආලෝක ශක්තිය. මෙන්න මේ සාධක හතර ගොනු කරලා තමයි ප්‍රභා සංශ්ලේෂණයේ අර්ථ දැක්වීම අපිට සඳහන් කරන්න වෙන්නේ. ඒතකොට පේපර් එකකට ප්‍රශ්නයක් අහලා තිබ්බොත් අනිවාර්යයෙන්ම මෙන්න මේ සාධක හතර අන්තර්ගත වුණේ නැත්නම් ඔයාලට ඒ සම්පූර්ණ ලකුණ ලැබෙන්නේ නැහැ. දැන් අපි ජීවියෝනේ. එතකොට අපි ප්‍රධාන වශයෙන්ම ගන්නේ ශාක නිපදවන ආහාර. එතකොට අපි ශාක නිපදවන ආහාර මත යැපෙන ජීවි. ඊළඟට ශාක නිපදවන ආහාර මත යැපෙන නිසා අපි විෂම පෝෂීන් කියලා හඳුන්වන්න පුළුවන්. එතකොට විෂම පෝෂීන් බෙදන්න පුළුවන් කට්ටියක් තමයි ශාක භක්ෂකයෝ. තවත් ඉන්නවා මාංශ භක්ෂකයෝ. ඒ වගේම තවත් ඉන්නවා සර්ව භක්ෂක කියලා කාණ්ඩයකුත් තියෙනවා. ඒතර කාණ්ඩ තුනයි. එතකොට මේ ශාක භක්ෂකයෝ ශාක නිපදවන ආහාර ඍජුවම ආහාරයට ගන්නවා. ඊළඟට මාංශ භක්ෂකයෝ ශාක නිපදවන ආහාර වක්‍රාකාරයෙන් ලබා ගන්නවා. ඒ වගේම සර්ව භක්ෂකයෝ මේ ආකාර දෙකටම ඍජුවම හා වක්‍රව ආකාර දෙකටම ලබා ගන්නවා. හරි මම මේක දැන් මෙතන තියෙන සාධක හතර ශාකයේ ආහාර නිෂ්පාදනය කරගන්න ඕනි වෙන්නේ. ඒ වගේම මම තව දෙයක් කියලා දෙන්නම්. දැන් අපි බත් එකක් උයනවා කියලා හිතන්නකෝ. එතකොට බත් එකක් උයනවා නම් ගෙදර අම්මා බත් එකක් උයනවා වෙන්න පුළුවන්. ඒතකොට කුස්සියට ගිහිල්ලා ඇතිනේ. එතකොට බලන්නකෝ අම්මා මොනවද ගන්න අමුද්‍රව්‍ය විදිහට පාවිච්චි කරන්නේ. එතකොට මෙතන පාවිච්චි කරනවා ජලය සහ හාල්. එතකොට හාලුයි ජලයයි එකතු කරලා මෙතනදී සිද්ධ කරන්නේ ඒක දානවා රයිස් කුකර් එකට. නැත්තම් දර ලිපේ හරි ගෑස් ලිපේ හරි වෙනවා නම් ඒක දානවා මුට්ටියකට. ඊට පස්සේ මේ මුට්ටිය දර ලිපේ තියලා නැත්තම් ගෑස් ලිපේ තියලා ගින්දර සවයනවා. එතකොට මෙතෙන් ශක්තියක් ඕනි වෙනවනේ. තියන්න ස්ථානිකුත් ඕනි වෙනවනේ. ඒ වගේ අමුද්‍රව්‍ය දෙකකුත් තියෙනවනේ. ඒ වගේ තමයි මේකත් හරිම සරලව මතක තියාගන්න පුළුවන්. මම අරක පැහැදිලි කරන්නම්කෝ චුට්ටක්. හාල් ඕනි. ඊළඟට ජලය ඕනි. ඒ වගේම මේ දෙකම දාන්න. ඒතකොට මේ දෙක තමයි අමුද්‍රව්‍ය. බත් එකක් උයනවා නම් අවශ්‍ය අමුද්‍රව්‍ය දෙකක් තියෙනවා ප්‍රධාන වශයෙන්ම. තව ලුණු අරෝමේව දාන්න පුළුවන්. රයිස් එකක් හදනවා නම් ඒ කියන්නේ එළවලු බත් එකක් හදනවා නම් මේකට එළවලු අරෝමේව තව දාන්න පුළුවන්. මම කියන්නේ සරලවම බත් එකක් උයනවා නම් හාලුයි ජලයයි ඕනේනේ. එතකොට අමුද්‍රව්‍ය දෙකක් ඕනේනේ. හරිද? ඒ වගේම මේකට මේක මේ ලිපට දාන්න නෙමෙයිනේ. ගෑස් කුකර් එකට දාන්න නෙමෙයිනේ. ඒ නිසා මේක දාන්න ස්ථානයක් තියෙන්න ඕනේ. උදාහරණයක් විදිහට අපි ගත්තොත් රයිස් කුකර් එක. එහෙම නැත්නම් මේකට ගන්න පුළුවන් මුට්ටියක්. හරි. ඒ වගේම මේ මුට්ටිය ලිපේ තිබ්බ පළියට බත් එක හදාගන්න බෑනේ. අපිට ශක්තියක් ඕනේනේ. එතකොට අපි මේ ශක්තිය දර වලින් ගන්නවා. දර දහනය කරලා එහෙම නැත්නම් LP වායුව දහනය කරලා
ශක්තිය ලබා ගන්නවා. ඒකෙන් අපි තාපය කියන ශක්තිය ලබා ගන්නවා. එතකොට මේක ශක්තියක්. මේක ස්ථානයක්. ඒ වගේම මේ අමුද්‍රව්‍ය දෙකක්. එතකොට අමුද්‍රව්‍ය දෙක ඒ අදාළ ස්ථානයේ අපි කියමුකෝ රයිස් කුකර් එක ස්ථානයක් කිව්වේ අපි කියමු මෙතන භාජනය. හරි. එතකොට මේ භාජනයට දාලා ඒකට ශක්තියක් සපයන්න එපයි. එතකොට බත් එකක් උයා ගන්න පුළුවන්. ඒ වගේම තමයි හරිම සරලයි. මෙන්න මේ සාධක හතරත් අපිට මේ විදිහට සලකන්න පුළුවන්. දැන් මෙතන ජලය සහ කාබන් ඩයොක්සයිඩ් වායුව කියලා කියන්නේ ශාකයක ආහාර නිෂ්පාදනය කරන්න අවශ්‍ය කරන අමුද්‍රව්‍ය දෙක. එතකොට මේ දෙක තමයි අමුද්‍රව්‍ය දෙක. මේ අමුද්‍රව්‍ය. එතකොට පේපරේ අහන්න පුළුවන් ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ කරන්න අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවාද කියලා. එතකොට ඔයාලා කියන්න ඕනි මේ සාධක හතරෙන් මොකක් හරි දෙකක් කියන එක නෙමෙයි. අනිවාර්යයෙන්ම ජලය සහ කාබන් ඩයොක්සයිඩ් කියන අමුද්‍රව්‍ය තමයි අපිට කියන්න වෙන්නේ. දැන් බත් එකක් උයන්න අමුද්‍රව්‍ය මොනවාද ඕනි කියලා කිව්වොත් කවදාවත් මුට්ටිය කියලා කියන්නේ නැහනේ. රයිස් කුකර් එක කියලා කියන්නේ නැහනේ. ඒ වගේ තමයි මෙතනත් ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ කරන්න අවශ්‍ය අමුද්‍රව්‍ය තමයි ජලය සහ කාබන් ඩයොක්සයිඩ් වායුව. ඒ වගේම ස්ථානය සපයන්නේ මෙන්න මේ හරිත ලවය. ශාක සෛලයක් ඇඳලා පෙන්නන්නම්. ශාක සෛලයක වටෙන්ම තියෙනවා සෛල බිත්තිය. ඒ වගේම මේ ශාක සෛලයේ මැද තියෙන විශාල මධ්‍ය රික්තකයක්. මම ඒක වෙන පාටකින් අඳින්නම්. ඒ වගේම මේකේ තියෙනවා ඉන්ද්‍රිකාවක් හරිත ලවය කියලා. ඒක මෙන්න මේ වගේ ඔයාලට රූප සරහනක තිබ්බොත් මෙන්න මේ වගේ ටිකක් රවුම් හැඩති ඉන්ද්‍රිකාවක්. මෙන්න මේකේ ඇතුලේ තියෙනවා හරිත ප්‍රද. එහෙනම් මේ ඉන්ද්‍රිකාව තමයි හරිත ලවය. මේ හරිත ලවයේ ඇතුලේ තියෙන මෙන්න මේ වගේ හරිත ප්‍රද දකින්න පුළුවන් වෙනවා. ඒකට හරිත ප්‍රද තියෙන්නේ හරිත ලවයේ කියන ඉන්ද්‍රිකාව තුල. මේවට තමයි ක්ලෝරොෆිල් කියලා කියන්නේ. ඒකට මේ වර්ණකයෙන් කරන්නේ ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය ශක්තිය තියෙනවනේ. ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ ආලෝක ශක්තිය. එතකොට මේ ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය ආලෝක ශක්තිය හරිතප්‍රද මගින් තමයි අවශෝෂණය කරගන්නේ. එතකොට හරිතප්‍රද මගින් ආලෝක ශක්තිය අවශෝෂණය කරලා අමුද්‍රව්‍ය විදිහට ගන්න ජලය සහ කාබන් ඩයොක්සයිඩ් වායුව එකතු කරලා හදනවා ග්ලූකෝස් සහ ඔක්සිජන් වායුව. එතකොට මෙන්න මේ ටික තමයි අපි පෙළ ගස්සලා කියන්න ඕනේ. එතකොට මේ සඳහා තියෙනවා ශාක සෛලේ හරිතප්‍රද මගින් කරන්නේ ආලෝක ශක්තිය අවශෝෂණය කරගන්න එක. එතකොට මේ ශක්තිය මෙන්න මේ අමුද්‍රව්‍ය දෙක ආහාර සහ ඔක්සිජන් වායුව විදිහට පරිවර්තනය කරනවා. හදන ආහාරය තමයි ග්ලූකෝස්. මේ බලාගන්න. ජලය සහ කාබන් ඩයොක්සයිඩ් වායුව මොන විදිහටද ගන්නෙ? අමුද්‍රව්‍ය විදිහට තමයි මේ දෙක ගන්නෙ. ජලය සහ කාබන් ඩයොක්සයිඩ් වායුව අමුද්‍රව්‍ය ලෙස යොදාගෙන මොන ශක්තියද උපයෝගී කරගන්නේ? සූර්යාගේ තියෙන ආලෝක ශක්තිය. ආලෝක ශක්තිය උපයෝගී කරගෙන මොන අඩංගු සෛල තුලද? හරිතප්‍රද අඩංගු සෛල තුල. එතකොට හරිත ශාකවල තමයි හරිතප්‍රද තියෙන්නේ. එතකොට මේ හරිතප්‍රද කියලා කියන්නේ ක්ලෝරොෆිල් වර්ණකය. ඒ ක්ලෝරොෆිල් වර්ණකයෙන් තමයි ආලෝක ශක්තිය අවශෝෂණය කරන්නේ. එතකොට හරිතප්‍රද නැත්තම් ශක්තිය අවශෝෂණය කරගන්න විදිහක් නැහැ. ශක්තිය අවශෝෂණය කරගන්න විදිහක් නැත්තම් මේ අමුද්‍රව්‍ය භාවිතා කරලා ආහාර සංශ්ලේෂණය කරගන්න නැත්තම් නිපදවා ගන්න ක්‍රමයකුත් නැහැ. ආලෝක ශක්තිය උපයෝගී කරගෙන හරිතප්‍රද නැත්තම් ක්ලෝරොෆිල් අඩංගු සෛල තුල ආහාර නිපදවීමේ එහෙම නැත්නම් මේ නිපදවීමට කියනවා සංශ්ලේෂණය කිරීමේ ගොඩනැගීමක්නේ. මම මේක වරහන් කරන්න සංශ්ලේෂණය කිරීමේ ක්‍රියාවලියයි. දැන් අහන්නේ ප්‍රභා සංශ්ලේෂණය යනු කුමක්ද? ප්‍රශ්නය.
තව දෙයක් මේ වගේ ප්‍රශ්නේ අහලා තිබ්බම ඔයාලා මේ විදිහට උත්තරේ ලියනවනේ. ආය අවසානයේ ලියන්න ඕනේ නැහැ මේ ක්‍රියාවලිය ප්‍රභා සංශ්ලේෂණය කියලා ලියන්න ඕනේ නැහැ. මොකද අහලා තියෙන්නේ ප්‍රභා සංශ්ලේෂණය නම් මේ උත්තරේ ප්‍රමාණවත්. ආයෙසරයක් මම කියන්නම්. අමුද්‍රව්‍ය දෙකක් පාවිච්චි කරනවා. ඒ වගේම ස්ථානයක් තියෙන්න ඕනි. ඒ ස්ථානය තමයි හරිත ලවය. හරිත ලවයේ තමයි හරිතප්‍රද තියෙන්නේ. ඒ වගේම මේකට අවශ්‍ය වන ශක්තිය තමයි ආලෝක ශක්තිය. ජලය සහ කාබන් ඩයොක්සයිඩ් වායුව අමුද්‍රව්‍ය ලෙස යොදාගෙන ආලෝක ශක්තිය උපයෝගී කරගෙන හරිතප්‍රද අඩංගු සෛල තුල ආහාර සංශ්ලේෂණය කිරීමේ ක්‍රියාවලිය. එතකොට අර බත් එකක් වෙනවා වගේ තමයි. එතකොට බත් එකක් වෙන්නේ ජලයයි හාලුයි ඕනි, ස්ථානයක් ඕනි, ඊට පස්සේ ශක්තියක් ඕනි. ඔයාලා ඕක මතක තියාගන්නකෝ. එතකොට ප්‍රභා සංශ්ලේෂණය කියන්නේ ශාකවල හරිත ශාකවල ආහාර නිපදවන්නත් අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය දෙකක්. ජලය ඕනි. ඊටු ජලය ලබා ගන්නේ මුල් මගින්. පසෙන් මුල් මගින් අවශෝෂණය කරගන්නවා. ඒ වගේම කාබන් ඩයොක්සයිඩ් වායුව තියෙනවනේ. ඒතර කාබන් ඩයොක්සයිඩ් වායුව පුටික ආහාර හා විසරණය කියන ක්‍රියාවලිය මගින් ශාක පත්‍රය තුළට ලබා ගන්නවා. ඒතර කාබන් ඩයොක්සයිඩ් වායු ගෝලයේ තියෙන. ඒතර මේක වායුවක්. මේ වායුව පුටිකා කියලා විවරයක් තියෙනවා. ශාකයේ යටි අපි චර්මයේ තමයි ගොඩක්ම මේවා දකින්න පුළුවන් වෙන්නේ. ඊටා කුඩා සිදුරක් පුටිකාව කියන්නේ මෙන්න මේ වගේ බොන්චියට හැඩ දෙකක් දෙපැත්තෙන් තියලා වගේ තියෙන විවරයක්. ඒතර මේකේ වටේ සෛල තියෙනවා. ඒතර මේ සිදුර තමයි පුටිකාවක් කියලා කියන්නේ. ඒතර පුටිකා මගින් විසරණය කියන ක්‍රියාවලිය ඔස්සේ තමයි ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය කාබන් ඩයොක්සයිඩ් වායුව ලබා ගන්න. ඒ වගේම පසෙන් අවශෝෂණය කරගන්නවා මුල් මගින් ජලය. එතකොට මේ අමුද්‍රව්‍ය දෙක එතකොට ජලය ගේන්නේ ශෛලම පටකය ඔස්සේ. එතකොට ශෛලම පටකය ඔස්සේ ශාක පත්‍රයට ගෙනත් දෙනවා ජලය. ඒක අමුද්‍රව්‍යයක්. ඒ වගේම වායු ගෝලයේ තියෙනවා කාබන් ඩයොක්සයිඩ් වායුව. එතකොට මේ කාබන් ඩයොක්සයිඩ් වායුවයි ජලයයි අමුද්‍රව්‍ය දෙක එකතු කරගෙන ලියන්නම් මේකේ තුලිත රසායනික සමීකරණය. එතකොට අපි දන්නවා ජලයට H2O ඔයාලගේ පේපරේ අහන්න පුළුවන් තුලිත රසායනික සමීකරණය. මේක භෞතික අවස්ථාව සඳහන් කරන්න ලික්විඩ් L කියලා දාන්නේ ලික්විඩ් මේ වරහන් ඇස්සේ ලික්විඩ් කියන්නේ ද්‍රව. ඒ වගේම G කියලා මම දාලා තියෙන්නේ ඒ වායු ගෑස්. ඒ වගේම ඝනයක් නම් ඒක S අකුරෙන් දාන්න පුළුවන් solid ඝන. එතකොට මේ AQ කියලා කියන්නේ ජලීය කියන අවස්ථාව. ජලීය. එතකොට මතක තියාගන්න මෙන්න මේ ප්‍රභා සංශ්ලේෂණයට ජලය ගන්න මොන අවස්ථාවේ තියෙන ජලය? ද්‍රව ජලය. ද්‍රව ජලය ආය අවශ්‍ය වෙනවා කාබන් ඩයොක්සයිඩ් වායුව. එතකොට CO2 ගෑස්. හරි. මේවා ආහාර බවට පරිවර්තනය කරන්න ශක්තිය ඕනි. මොන ශක්තියද ඕනි වෙන්නේ? ආලෝක ශක්තිය. ආලෝක ශක්තිය ඕනි වෙනවා. ඒ වගේම මේ ආලෝක ශක්තිය අවශෝෂණය කරගන්න ශාකපත්‍ර තුල තියෙන්න ඕනි හරිතප්‍රද. හරිතප්‍රද. ඒතකොට හරිතප්‍රද අඩංගු සෛල තුලනේ. ඒතකොට හරිතප්‍රද වලින් තමයි ආලෝක ශක්තිය අවශෝෂණය කරගන්නේ. ඊට පස්සේ මෙන්න මේ දෙකම ගොඩනගනවා සරල ආහාර බවට. සරල ආහාරයක්. ඒ තමයි ග්ලූකෝස්. ග්ලූකෝස් වල සංකේතය තමයි C6H12O6. එතකොට මේ ග්ලූකෝස් හදන ග්ලූකෝස් එතකොට මේක තියෙන්නේ ඝන අවස්ථාවේ. ඒ නිසා S solid. මේ දෙක මේ ග්ලූකෝස් හැදුවට පස්සේ තවත් හැදෙන වතුරු ඵලයක්. ඒ වතුරු ඵලය තමයි ඔක්සිජන් වායුව. O2 gas. දැන් බලන්න මේක තුලිත කරගන්න විදිහ. මේ පැත්තේ තියෙනවා හයිඩ්‍රජන්, මේ පැත්තේ තියෙනවා ඔක්සිජන්, මේ පැත්තේ තියෙනවා කාබන්. මේ පැත්තේ තියෙනවා හයිඩ්‍රජන්, ඔක්සිජන්, කාබන්. හරි. අපි මේ පැත්තේ තියෙන ගාන ලියාගමුකෝ ඉස්සෙල්ලා. මේ තුලිත කරන විදිහ මම මේ කියලා දෙන්න හදන්නේ. හයිඩ්‍රජන් 2යි තියෙන ගාන ලියා ගන්න. ඔක්සිජන් 2යි 1යි 3යි. කාබන් 1යි. මේ පැත්තේ හයිඩ්‍රජන් තියෙනවා 12ක්. මේ පැත්තේ ඔක්සිජන් තියෙනවා 6යි 2යි 8යි. මේ පැත්තේ කාබන් තියෙනවා 6ක්. ඒතකොට දෙපැත්ත සමතුලිත නැහැ, බැලන්ස් නැහැ. ඒ නිසා දෙපැත්තම බැලන්ස් කරන්න ඕනි. එතන මෙතන විශාල අණු බැලන්ස් කරන්න කුඩා අණු වලින් පාවිච්චි කරන මේ කුඩා අණු ගුණ කරලා විශාල අණුවක් බැලන්ස් කරගන්න එක තමයි අපිට පහසුම. ගොඩක් වෙලාවට මේකේ ඔත්තේ සංඛ්‍යාවක් තිබ්බොත් අපි ඒක ඉරට්ටේ සංඛ්‍යාවක් කරගත්තොත් දෙපැත්ත බැලන්ස් කරගන්න හරිම ලේසි. මේක බලන්නකෝ දැන් කාබන් මෙතන තියෙනවානේ 6ක්. මේ පැත්තේ කාබන් 1යි තියෙන්නේ. එහෙනම් මේක 6න් ගුණ කරමු. එක්වරක් 6 6යි. එහෙනම් 6න් ගුණ කරන්න මෙතන කාබන් 6 කියලා දාන්න බෑ. එහෙම දැම්මොත් මේ අණුව සම්පූර්ණයෙන් වෙනස්. කාබන් ඩයොක්සයිඩ් නෙමෙයිනේ C6IO2 කියන්නේ. කාබන් ඩයොක්සයිඩ් නෙමෙයිනේ. ඒතර කාබන් ඩයොක්සයිඩ් කියන්නේ
C1යි ඔක්සිජන් 2යි. එහෙනම් මෙතන ඉස්සරහින් තමයි මේ වගේ කාබන් ඩයොක්සයිඩ් අණු 6ක් ගත්තොත් ඒකේ තියෙනවා කාබන් පරමාණු 6ක්. එහෙනම් මෙතන 6 දාගන්න පුළුවන්. දැන් එහා පැත්ත බැලන්ස්. අපි අනිත් ඒවත් බලමු. දැන් මෙතන 6 දාපු ගමන් මෙතන ඔක්සිජන් ගානත් වෙනස් වෙනවා. 6 වරක් 2 12යි. 12යි එකයි මෙතන දැන් කලින් තිබ්බ ගාන ගන්න බෑ. දැන් 12යි එකයි 13ක් වෙලා තියෙනවා. එතකොට හයිඩ්‍රජන් ආයෙ බැලන්ස් කරන්න ඕනේ. මෙහි හයිඩ්‍රජන් 12ක් තියෙනවා. එහෙනම් මේ පැත්තේ හයිඩ්‍රජන් 12ක් කරන්න නම් ජල අණුවේනේ හයිඩ්‍රජන් තියෙන්නේ. එතකොට මෙන්න මේ ජල අණුවේ තියෙන හයිඩ්‍රජන් ප්‍රමාණය 12ක් කරන්න අපිට ජල අණු 6ක් ඕනි වෙනවා. එහෙනම් මේක ගුණ කරන්න වෙනවා 6න්. 6න් ගුණ කරපු ගමන් මේකත් ගුණ වෙනවා 6න්. ඇයි? ජල අණු 6ක් ගත්තොත් ඒකේ ඔක්සිජන් පරමාණු 6ක් තියෙනවනේ. එහෙනම් 6 වරක් 1 6යි. එහෙනම් මෙතන 6යි 6 වරක් 2 12යි. ඒතර මෙතන ඔක්සිජන් තියෙනවා 6 වරක් 2 12ක්. මෙතන තියෙනවා 6ක්. 12යි 6යි 18යි. එහෙනම් ආයේ මෙතන තියෙන ඔක්සිජන් ප්‍රමාණය වෙනස් වුණා 18කට. හරි. දැන් බලන්නකො එහා පැත්තේ ඔක්සිජන් කීයද තියෙන්නේ? එහා පැත්තේ තියෙන්නේ ඔක්සිජන් 8යි. හැබැයි මෙතන මේ විශාල අණුව ගුණ කරන්න ගියොත් ඒකේ තියෙන කාබන් සහ හයිඩ්‍රජන් පරමාණු ආයෙත් වෙනස් වෙනවා. ඒ නිසා අපිට මේ තනියෙන් තියෙන ඔක්සිජන් ගුණ කරගන්න පුළුවන්. මෙතන 6ක් තියෙනවා. එතකොට මේ පැත්තේ 18ක් තියෙනවා. 18න් 6ක් අඩු කරාම ඉතුරු 12යි. එහෙනම් 12ක් කරගන්න මේක ගුණ කරගන්න ලේසිනේ. 6යි. 6ට කීයක්ද මදි 12 මේ 18ක් වෙන්න? 6ට 18ක් වෙන්න 12ක් මදි. එහෙනම් 6 වරක් 2 12යිනේ. 6 වරක් 2 12යිනේ. එහෙනම් ඔක්සිජනුත් මේ පැත්තේ 12යි 6යි 18යි. දැන් මේ පැත්තේ ඔක්සිජනුත් හරි මේ පැත්තේ ඔක්සිජනුත් හරි 18යි 18යි. ඒ වගේම කාබනුත් 6යි මේ පැත්තෙත් කාබන් 6යි. මේ පැත්තේ හයිඩ්‍රජන් 12යි 6 වරක් 2 12යි. එහෙනම් දෙපැත්තෙම තියෙන පරමාණු සමාන වෙනවා. දෙපැත්තෙම තියෙන පරමාණු සමාන වෙච්ච ගමන් සමීකරණය තුලිත වෙනවා. එහෙනම් මේ අවසාන තුලිත සමීකරණය අපිට ගන්න පුළුවන්. මම මේ අර තියෙන ටික මකලා දාන්නම්. ජල අණු 6කුත් කාබන් ඩයොක්සයිඩ් අණු 6කුත් එකතු වෙලා ආලෝක ශක්තිය අවශෝෂණය කරගන්න හරිතප්‍රති තියෙනවා නම් මෙන්න මේ ජලය සහ කාබන් ඩයොක්සයිඩ් සංශ්ලේෂණය කරගන්නවා ග්ලූකෝස් බවට. ඒකට මේ තමයි ග්ලූකෝස්. එතකොට මේ ග්ලූකෝස් හදාගෙන අතුරු ඵලයේ විදිහට ඔක්සිජන් වායුව නිදහස් කරලා දෙනවා. දැන් බලන්නකෝ කාබන් ඩයොක්සයිඩ් වැය කරගන්නවා ඔක්සිජන් නැවත පරිසරයට එකතු කරලා දෙනවා. එතකොට ඔක්සිජන් පරිසරයට එකතු කරලා දෙන්නේ විසරණය කියන ක්‍රියාවලිය මගින්. විසරණය කියන එක දන්නේ නැත්නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම ඒ ගැන ආයෙ පැහැදිලි කිරීමක් කරලා දෙන්නම්. එතකොට කාබන් ඩයොක්සයිඩ් සහ ඔක්සිජන් වල තුලිත බව, ඒ කියන්නේ සමතුලිත බව පවත්වා ගන්න මේ ප්‍රභා සංශ්ලේෂණය කියන ක්‍රියාවලිය ගොඩක් දායක වෙනවා. එතකොට පරිසරයේ තියෙන කාබන් ඩයොක්සයිඩ් මේ සඳහා වැය වෙද්දී ඔක්සිජන් පරිසරයට නිදහස් කරලා දෙනවා. ප්‍රධාන ඵලය තමයි ග්ලූකෝස්. එහෙම නැත්නම් සරල ආහාර පුංචි පන්තික නම් සරල ආහාර කියලා කිව්වම ඇති. ඒ වගේම ගොඩක් වෙලාවට අහන ප්‍රශ්නේ තමයි ප්‍රභා සංශ්ලේෂණයේ අතුරු ඵලය. ඒක ඇහුවොත් මෙන්න මේ ඔක්සිජන් වායුව. ඔක්සිජන් තමයි අතුරු ඵලය. එතකොට ප්‍රධාන ඵලය ග්ලූකෝස්, ඒ වගේම ඔක්සිජන් කියලා කියන්නේ මේකෙන් නිපද වෙන අතුරු ඵලය. හරි ආයසරයක් බලමුකෝ. මම ආයසරයක් පැහැදිලි කරලා දෙන්නම්. එහෙනම් මේ ප්‍රභා සංශ්ලේෂණයට සාධක හතරක් ඕනි වෙනවා. ඒ සාධක හතර තුල තියෙනවා අමුද්‍රව්‍ය දෙකක්. අමුද්‍රව්‍ය දෙක තමයි ජලය සහ කාබන් ඩයොක්සයිඩ්. ඒ වගේම තවත් සාධක දෙකක් තියෙනවා. හරිතප්‍රද සහ ආලෝක ශක්තිය. ඒතකොට මේ හතරම ගත්තොත් ඒ ඔක්කොම හතරම කියන්නේ අපි සාධක විදිහට. සාධක වල තමයි අමුද්‍රව්‍ය දෙක වෙනමම තියෙන්නේ. සාධක මොනවාද කියලා ඇහුවොත් ඔයාලට මේ හතරෙන් හතරම ලියන්න ඕනි. ඒ වගේම අමුද්‍රව්‍ය දෙක මොකක්ද කියලා ඇහුවොත් ජලය කාබන් ඩයොක්සයිඩ් කියන අමුද්‍රව්‍ය දෙක ලිවිය යුතුමයි. එතකොට ජලය ලබා ගන්නවා පසෙන් මුල් මගින් අවශෝෂණය කරගන්නවා මූලකේශ හරහා. මූලකේශ හරහා අවශෝෂණය කරගන්න ජලය ශෛලම පටකය ඔස්සේ ගිහින් දෙනවා ශාකපත්‍ර තුලට. ඊට පස්සේ කාබන් ඩයොක්සයිඩ් පුටිකා හරහා විසරණයෙන් අවශෝෂණය කරගන්නවා. ඊට පස්සේ ඒවත් ලබලා දෙනවා ශාක සෛලවලට. ශාක සෛලවල තියෙනවා මම කිව්වා හරිත ලවය කියලා මධ්‍යස්ථානයක්. ඔය හරිත ලවය කියන මධ්‍යස්ථානයේ තියෙනවා හරිතප්‍රද. එතකොට හරිතප්‍රද ආලෝක ශක්තිය අවශෝෂණය කරලා මෙන්න මේ ජලය සහ කාබන් ඩයොක්සයිඩ් වායුව ග්ලූකෝස් සහ ඔක්සිජන් බවට පරිවර්තනය කරනවා. තුලිත කිරීම අනිවාර්යෙන් බලනවා. ඒකට තුලිත කරලා නැත්නම් ඔයාලගේ පේපරේ අහන ප්‍රශ්නේ අහන්නේ ප්‍රභා සංශ්ලේෂණයේ තුලිත රසායනික සමීකරණය මොකක්ද කියලානේ. එතකොට ලියන්න ඕනි හරියටම මේ තුලිත කරපු රසායනික සමීකරණය. එහෙම නැතුව
තුලිත කරලා නැත්නම් මේකට ඔයාලට අවශ්‍ය සම්පූර්ණ ලකුණු ලැබෙන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට ප්‍රභා සංශ්ලේෂණය යනු කුමක්ද කිව්වොත් මම ආයසරයක් කියලා දෙන්නම්. හරිම ලේසි. බත් එකක් වෙනා වගේ මතක තියාගන්න. අමුද්‍රව්‍යයි ස්ථානයකුයි ශක්තියකුයි යෝනි වුණානේ. ඒ වගේම ජලය සහ කාබන් ඩයොක්සයිඩ් වායු අමුද්‍රව්‍ය ලෙස යොදාගෙන ආලෝක ශක්තිය උපයෝගී කරගෙන හරිත ප්‍රදාඩංගු සෛල තුල ආහාර නිෂ්පාදනය කිරීමේ එහෙම නැත්නම් ආහාර සංශ්ලේෂණය කිරීමේ ක්‍රියාවලිය තමයි ප්‍රභා සංශ්ලේෂණය කියලා කියන්නේ. ඒතර ප්‍රභා සංශ්ලේෂණය පිළිබඳව විද්‍යාව ඉගෙන ගන්න ඔයාලට 6 වසරේ ඉඳලා 11 වසර දක්වා මේකේ ප්‍රශ්න අහනවා. ඒ නිසා මේක අනිවාර්යෙන් මතක තියාගන්න ඕනි. ලොකු පන්ති වල නම් අනිවාර්යෙන්ම තුලිත රසායනික සමීකරණය ලියන්නත් ඕනි. නැත්නම් රසායනික සමීකරණය මොකක්ද කියලා ඇහුවොත් වචන සමීකරණය මොකක්ද කියලා ඇහුවොත් කෙලින්ම ජලය කාබන් ඩයොක්සයිඩ් මේ වකුරෙන් ලියන්න. ජලය කාබන් ඩයොක්සයිඩ්. ඒතකොට තුලිත කිරීම අවශ්‍ය වෙන්නේ නැහැ. ජලය ධන කාබන් ඩයොක්සයිඩ් වායු ආලෝක ශක්තිය හරිතප්‍රද ඊතලේ තියෙන්න ඕනි. ග්ලූකෝස් සහ ඔක්සිජන් වායුව. ඒ වගේම මෙතන ප්‍රධාන ඵලය මොකක්ද කියලා ඇහුවොත් ග්ලූකෝස්. ඒක තමයි ප්‍රධාන ඵලය. ඒ වගේම මේකේ අතුරු ඵලය මොකක්ද කියලා ඇහුවොත් ඔක්සිජන් වායුව කියලා ඔයාලට උත්තරයක් ලියන්න පුළුවන්. හරි මේ ගැන ඔයාලට මොන හරි තේරිච්ච නැති දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න මම පුළුවන් වෙලාවට ඔයාලට ඒකට රිප්ලයි එකක් දෙන්නම්. ඔයාලට මේ වගේ මොන හරි ප්‍රශ්න තියෙනවා නම් දැනගන්න කමෙන්ට් එකක් දාන්න. මම ඒකට පුළුවන් වෙලාවට වීඩියෝ එකක් හදලා ඔයාලට මේ පාඩම් කියලා දෙන්නම්.